බන්දුර ජයසේකර සමග අපේ ජනාධිපතිවරයා කියනවා අපේ රට අපි කොතරම් පහළට වැටලා තියෙනවද කියනවනම් සරුංගලේ ගියන්නේ පිට රටෙන් කියලා. ඒක ඇත්ත. නමුත් දැන් ඒකට අපි මේ ජනතාව මොනවා කරන්නද? ඉතින් දැන් බලන්න දැන් මට ජේසුමාය මම ගෝල් ෆේස් එකේ ඇවිදිනකොට මට හරි කනගාටු හිතුණා. මම මේ රජියට චෝදනා කරනව නෙවෙයි. දැන් සාමාන්‍ය ජනතාවට තියෙන ගෝල් ෆේස් එකේ අර පෝට් සිටි එක හින්දා එතන යම් කිසි වෙනස්කමක් වෙලා තියෙනවා. ඉතින් ඒතනුත් අපිට නැතිනේ ඒක ගිය රජෙන් තමයි දුන්නේ. නමුත් මේ සේරම මේ එකතු වෙලා විකුණනවා අපිට රටේ. ඉතින් ඒ தත්ත්වය තමයි තියෙන්නේ. ඉතින් ඒකින්ද අපේ ජනතාවට කනගාටුවක් ඇති වෙනවා. නායකයෝ එක එක දේවල් කියනවා. නමුත් මේවා විකුණන්නේ මේවා වෙන රටවලට දෙන්නේ සාමාන්‍ය ජනතාව නෙවෙයි. ඉතින් ඒකින්ද අපිටත් දුකයි. කොපමණ පහලට දාලා තියෙනවද කියලා මේ රට දේශපාලකයෝ. අද ඔබට මම ගියසුකරාද කිව්වා අද එන්න හිටියේ මේ ශ්‍රී ලංකාවේ සිටින මාලදිවයින මේ තානාපතිවරයා. නමුත් ඊට වැඩිය අපි පොඩි වෙනසක් කරන්න තියෙන ඔහු අපේ වැඩසටහන සම්බන්ධ වෙන හැට. නමුත් අද අපි ආරාධනා කරේ මොකද මේ දැන් මේ ලංකාවේ ඉන්න ප්‍රසිද්ධම පුද්ගලයාට. ඔහු ගැන තමයි සියලු දෙනාම කතා බහ කරන්නේ. ඔහු කොහෙද අතුරුදහන් වෙලාද කියලා. ඉතින් අපි හිතුවා මේ වෙලාවේ ඔහුට ආරාධනා කරන්න. මොකද ඔහු තමයි මම හිතන්නේ රනිල් වික්‍රමසිංහටත් වැඩිය ප්‍රසිද්ධ පුද්ගලෙක්. මත රනිල් වික්‍රමසිංහ අර බැඳුම් කළ කොමිසමට ගියාම ඔහුගේ ප්‍රසිද්ධිය වැඩි වුණා. ඔහුට බය නැති අගමැති කියලා කිව්වා. දැන් අපි අඳුනලා දෙන්න ඕන මේ ප්‍රසිද්ධම පුද්ගලයා අමාත්‍ය ෆයිස මුස්තාෆා. දැන් ෆයිස දැන් සේරම පාර්ලිමේන්තුව කතා කරනවා ෆයිස කොහෙද කියලා. සේරම ෆයිසව හොයනවා. ඒ වගේම දැන් ඔබේ හිතවත් ලක්ෂ්මන් කිරියල්ල කියනවා ෆයිස රට ගිය අගමැතිටත් නොදන්නවා කියලා. අපි එතනින් පටන් ගමු. බන්දුල අමතිවරයෙකුට විදේශගත වූ අවස්ථාවකදී කැබිනට් මණ්ඩලයේ ප්‍රධානියා වන ජනාධිපතිතුමාගේ අවසර ගත යුතුයි. ඊට අමතරව මම ගියේ පුදුරාජ මණ්ඩලයේ පළාත් පාලන සමුළුවට. එය මෝල්ටා නගරයේ පැවැත්ුණා. මෝල්ටා රටේ. ඒ කියන්නේ 21 ඉඳන් මේ මාසේ 21 ඉඳන් 24 දක්වා. අපි 2009 දී ඒ සමුළුව ශ්‍රී ලංකාවේ පැවැත්වීමට අපි ඉල්ලීමක් කරලා තියෙනවා. ඒ නිසා ඒ සමුළුවට ගිහිල්ලා ලංකාවේ ස්ථාවරය ලංකාවේ හැකියාව පැහැදිලි කිරීමට අමතුම හැටියට මම වගකීමක්. ඒ ඔබ විදේශ ඇමතිවරයා නේද? මේක පළාත් පාලන විෂය සම්බන්ධ වූ නිසා. ඒ නිසා මම කැබිනට් පත්‍රිකාවකුත් දැම්මා මේ සම්බන්ධයෙන්. මට කැබිනට් අවසරයක් තියෙනවා. ඒ වගේම කැබිනට් මණ්ඩලයේ ඇමතිවරයෙක් පිටරට යනකොට අමාත්‍ය මණ්ඩලයේ ප්‍රධානියා වන ජනාධිපතිතුමාගේ අවසරය ලැබිය යුතුයි. හැබැයි එක්සත් ජාතික පක්ෂයේ ඇමතිවරු සම්ප්‍රදායක් හැටියට අගමැතිතුමාගෙන් අවසරය ගන්නේ සම්මුතිවාදී ආණ්ඩුවක් නිසා. ඒ නිසා මේ කිරියල්ල ඇමතිතුමා මේ නායකයා ජනාධිපතිවරයනේ. ඔව් කිරියල්ල ඇමතිතුමාගේ ප්‍රකාශනය ගැන කනගාටු වෙනවා. හේතුව මම කැබිනට් මණ්ඩලයේ අවසර ලැබලා තියෙනවා. එතුමත් ඒ කැබිනට් මණ්ඩලයේ දා හිටියා. ඒ නිසා එතුමා දැනගත යුතු දෙයක් තමයි මම කැබිනට් මණ්ඩලයේ අවසරය පතලා තමයි මම ගියේ. ඒ වගේම රටේ ප්‍රධානියාගේ අවසරේ ලිඛිතව මට ලැබුණා මේ සම්මේලනයට සහභාගී වීමට. ඒ නිසා මේ වගේ අය මේ කියන්නේ ජනතා නොමග යවන්නේ. දැන් මොහු කියනවා මේ අගමැතිවරයාට පිටපාල උපදෙස්. ඒ සම්බන්ධයෙන් මම අද පාර්ලිමේන්තුවට ප්‍රකාශයක් කරනවා. මම අගමැතිතුමාට දැනුවත් කරා මම මේකේ කැබිනට් අවසර ලබා තියෙනවා කියලා. ජනාධිපතිතුමාගේ ලිඛිත අවසර ලබා දීලා තියෙනවා කියලා ලබා තියෙනවා. ඒ නිසා මෙතුමා මේගේ ප්‍රකාශනය ගැන අපි සම්මුතිවාදී ආණ්ඩුවක් කරන නිසා මගේ කනගාටුව ප්‍රකාශ කරමින් මම දැන් හැබැයි දැන් මෙහෙමද අපි ජනතාවට කියන්නේ මේ ඔබ කිව්වට සම්මුතිවාදී ආන්දෝලන කිසිම සම්මුතියක් පේන්නේ නැහැ. දැන් බලන්න දැන් එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රු ජනාධිපතිවරයා නිර්දේ ලෙස විවේචනය කළ මෙතන සම්මුතියක් නම් පෙන්නේ නැහැ. ඉතින් අපේ බලාපොරොත්තුව අපි මේ ආණ්ඩුවට බඳුල හිඟා කණ්ඩ ආවේ නැහැ. අපි සමපාක්ෂකරුවෝ. හැබැයි ඕනම සම්මුතිවාදී ආණ්ඩුවකට මෙවැනි ප්‍රශ්නයක අපි මේක කතා කරපු විවාහයකුත් නෙවෙයි. මේක ප්‍රේම සම්බන්ධතාවයකුත් නෙවෙයි. ජනතාව අපිව බලෙන් බැඳපු විවාහයක්. ඒ නිසා අපි අපේ ප්‍රතිපත්ති අපේ ගමන ආරක්ෂා කරන ගමන එක්සත් ජාතික පක්ෂය ඒ වගේම සමහර පසුපෙළේ මන්ත්‍රීවරු දෙපැත්තෙම ඉන්නවා නොඑක් ප්‍රකාශ කරනවා.
හැබැයි අපි මේ සම්මුතිවාදී ආණ්ඩුවේ ඉන්නේ රටේ ස්ථාවරභාවයේ සර් රටේ ඉදිරි ගමන ගැන හිතලා විතරයි මගේ සිහිනය ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකයගේ සිහිනය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආණ්ඩුවක් පිටවන එක. ඒ නිසා අපට මේ අමාරුවෙන්වත් නොණ්ඩිග ගහ මේ සම්මුතිවාදී ආණ්ඩුව රට වෙනුවෙන් 2020 වෙනකන් ගෙන යාමට සිදු වෙනවා. සාමාන්‍ය මම මේ නිර්දිකරීමක් කරන්න ඕනද ඔබ එකක වීද නැද්ද නැන්නේ මම ජනතාව සම්මුතිවාදී ආණ්ඩුවක් කියුවේ නැහැ ජනතාව මෛත්‍රීපාල සිරිසේන මහත්තයාව පොදු අපේක්ෂක හැටියටපත් කරනවා කිව්වේ නැහැ මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා අගමැති කරන්නේ. මේ බන්දුල මම මේ ප්‍රකාශ කරේ 2015 පාර්ලිමේන්තු මැතිවරණයේදී එක පක්ෂයකටවත් 113ක් දුන්නේ නැහැ. ඒ නිසා ජනතාව එක පක්ෂයකටවත් 113ක් දුන්නා නම් ඒ පක්ෂයට වරමක් දුන්න ආණ්ඩුව කරගෙන යන්න. එක පක්ෂයකටවත් වරම දුන්නේ නැත්නම් රටේ ස්ථාවර ආණ්ඩුවක් ගෙන යාමට මේ සම්මුතිවාදී ආණ්ඩුවක් පිහිටුවීමේ රටේ අවශ්‍යතාවය තිබ්බා. ඒකයි මම කිව්වේ බං. දැන් ඔබ කියනවා දැන් ඒ වගේ ඔබ කියවලා දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආණ්ඩුවක් පිහිටවීම තමයි ඔබට අවශ්‍ය කියලා. ඒ වගේම දැන් පුවත්පත්වල තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ඒකාබද්ධ විවර සාකච්ඡා ආරම්භලා තියෙනවා. කමිටු දෙකේ හමුවීම හෙටත් තියෙනවා. ඒ වර්තමාන තත්ත්වයක බන්දුල මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති. ඕනම පක්ෂයේ සභාපති කෙනෙක් පක්ෂ දෙකට කැඩෙනවට කැමති නැහැ. ඒ නිසා එතුමාට වගකීමක් තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යම් යම් විවිධ මතධර්ම පුද්ගලයන් ඒකරාශී කරලා පක්ෂේ තනි ගමනක් යන්න. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ ඕනම කණ්ඩායමක් කල්ලියත් එක්ක සාකච්ඡා කරලා පක්ෂයේ ඉදිරි ගමනට මේ කටයුතු කිරීමේ කිසිම වරද්දක් නැහැ බන්දුල. දැන් ඔබ ඔබේ ප්‍රගතිය ගැන යම් කිසි දෙයක් මේ ට්‍රැක්ස් ගැන කියන්න කැමතිද? මම දන්නවා ඔබ හිතියේ නැහැ කියලා මේ සාකච්ඡා. මම මේ සාකච්ඡාවල ප්‍රගති මම විශ්වාස කරනවා පංච බල මහවේගයෙන් බිහිවුණු මේ පක්ෂයේ රයිට් ආරක්ෂා කිරීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සෑම සමාජිකය බැඳී සිටිනවා. ඒ නිසා විවිධ මත තියෙන්න පුළුවන් හිතමනාපකම් තියෙන්න පුළුවන්. හැබැයි පක්ෂය එකට යා යුතුයි කියන එක සියලුම පාක්ෂිකයන්ගේ මතය බන්දුල. ඒතර ඒ වගේම ඔබේ හිතවත් මේ දල සලහ පෙරමු හිතවත්ද දැන්න හිතවත් නේද? දැන් මගේ මම වෛර බඳින්නේ නැහනේ. දැන් ඔබ ඒ ඔහු කියනවා අද ප්‍රකාශයක් කියලා දෙනවා මේ ලංකා දිපුවත්පත් තියෙන පළාත් පාලන ඡන්දයේ කල් දැමීමේ තෙවර්ෂ පූර්ණ සමරුවමට රජය සූදානම් කියලා. ඔබට උත්තර දෙන්න පුළුවන් ඒකට. දැලස් මන්ත්‍රීතුමා මගේ යාළුවා. එතුමාට නිදහස තියෙනවා ඕනෑම ප්‍රකාශයක් කරන්න ඉතින්. එතුමාගේ දේශපාලන ගමනට එතුමාට යම් යම් ප්‍රකාශ කරන්න තියෙනවා නම් එතුමාට අවශ්‍යතාවය තියෙනවා නම් අපි ඉතින් ඒක කියවලා හිනා වෙලා ඉදිරියට යනවා. ඉතින් එතුමාගේ ඒක එතුමාගේ අයිතියක්. එතුමාට ඕන දෙයක් හැබැයි එතුමා දැනගත යුතුයි. බැසිල් රාජපක්ෂ මැතිතුමා මේ සීමා නිර්ණය කියන නාමයෙන් තමන්ගේ අභිමතයෙන් කටයුතු කරනකොට එතුමා කටවාගෙන හිටියේ. එතුමා දැන් මේ නාඩගම් නටන සමහර උදවිය දැනගත යුතුයි. මේ බැසිල් රාජපක්ෂ මැතිතුමා එදා ඒකාධිපතිත්වවාදය එතුමා ක්‍රියා කරනකොට ඒ කට්ටිය නිහඬව හිටියා. ඔබත් නිහඬව හිටියා. ඔබත් ගියාණ්ඩුවේ හිටියේ. මමත් සේවය කරෝ. ඉතින් ඔබත් නිහඬව හිටියා. සීමා නිර්ණය සම්බන්ධ ඔනියනේ හිටියා. ඒක වැරදි. හරිදේ හරි බන්දුල. අපි 18 මගේ ජීවිතේ මම කරපු එක වැරද්දක් තමයි 18 වෙනි සංශෝධනය අතීතු හිසබ. ඒ කියන්නේ ඒක විරුද්ධව පිළිගන්නවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ අග්‍රවිශ්වකාරට විරුද්ධව දෝෂාභියෝගය කියනකොට මම අතීතු මගේ වැරද්ද පිළිගන්නවා. මම ෆයිස ඒක මම අගේ කරනවා. මොකද මේ අදේක පිළිගන්නේ නැහැ කට්ටිය සමාවිල්ලන්නේ අපේ සමාජෙ. මම ඒක අගේ කරනවා. සමාවිල්ලන්නේට වඩා මගේ ජීවිතේ කරපු වැරදි දෙකක් තමයි 18 වෙනි සංශෝධනයේ අත උස්සන එකයි මේ ශ්‍රේෂ්ඨාධිකාරී අග්‍රවිශ්වකාරතුමියට විරුද්ධව දෝෂාභියෝගයට අත ඒ මගේ ජීවිතේ කරපු කරදි දෙකක් මම පිළිගන්නවා. නෑ ඒක මම අගේ කිරීමක් කරන නමුත් දැන් ඉතින් ඒක තමයි මම හිතන්නේ අපිට මේ අලුත් දේශපාලන සංස්කෘතිය අවශ්‍යයි. මොකද ඔබ දන්නවා වෙනත් රටවල සමා වෙන්න කියන ඒ වගේ මේ උන් වරදි හදාගන්න ඉල්ලාසන අපේ රටේ එහෙම තත්ත්වයක් නෑ. දැන් මම මේක අගේ අග්‍රවිශ්වකාරතුමා සම්බන්ධයෙන් මෛත්‍රීපාල සිංහ මැතිතුමා මේ වැරද්ද නිවැරදි කරගත්තා. නැයි ඒක හොඳයි මම හිතන්නේ ඒක තමයි අපි බලාපොරොත්තු වෙන. නමුත් දැන් ඔබ බැසිල් රාජපක්ෂට චෝදනා කරනවා මේ සීමා දිනේ. නමුත් දැන් මේක විසඳන්නත් අවුරුදු 3ක් ගියා නේද? ඉතින් බන්දුල ඒක අමාරු කාර්යයක්. අමාරු කාර්යයක්. හරිද? එතුමා සීමා නිර්ණය තමන්ගේ අභිමතයට කරගෙන යනකොට
අභියාචන 900ක් විතර ලැබුණා. ඒ වගේ බන්දුල ඒ පනත 2012 අංක 22 දරන පනත විශාල අඩුපාඩු තිබ්බා. මම අද මට චෝදනා නගන සුළු ජාතික පක්ෂ, සුළු මතධර්ම පක්ෂ සහ සියලුම දේශපාලන පක්ෂ පිළිගත යුතු එක කරුණක් තියෙනවා. මම මේ වැරදි හදන්න යනකොට බන්දුල මම විවෘතව සියලුම දේශපාලන පක්ෂ ගෙනල්ලා ජනතා විමුක්ති පෙරමුණ වගේ ප්‍රගතිශීලී පක්ෂවලටත් කිසිම අසාධාරණයක් නොවන ආකාරයකට තමයි 2012 අංක 22 දරන පනතේ අඩුපාඩු සකසා ඉදිරියට ගමන් කරේ. මගේ විවෘතභාවය තිබ්බා බන්දුල දැම්මට මේ දෝෂාභියෝගය ගැන සමහර උදවිය පිළිගත යුතු එක කරුණක් තමයි මම ක්‍රියාවෙන් සියලුම දේශපාලන පක්ෂවලට සාධාරණ ඉෂ්ටකරන්න මම කටයුතු කරන එක උදවිය පිළිගත යුතුයි. දැන් ෆයිසර් මේ දෝෂාභියෝග ගැන කතා කරමු. දැන් මෙතන ඔබට තියෙනවා අපිට පේනවා එක්සත් ජාතික පක්ෂය. මේකට සහයෝගය දෙන. එතකොට ජනතා විමුක්ති පෙරමුණ ඒකාබද්ධ විපක්ෂය මේ ඔබට තුන් පොළන්නේ මොකද ඔබ කොහොමද මේක දැක්කේ? මයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සමයිතිපාල සිංහසේන ජනාධිපතිතුමා යන ගමනට ප්‍රතිවිරුද්ධ පක්ෂ තියෙනවා. ඒ කියන්නේ දේශපාලනයේදී ප්‍රතිවිරුද්ධ පක්ෂවල ලංකාවේ සම්ප්‍රදායක් වෙලා තියලා තියෙනවා. අනෙකුත් දේශපාලන පක්ෂ පුළුවන් තරම් විනාශ කරලා ඉස්සරහට යන එක. ඒ නිසා ලංකාවේ දේශපාලන සංස්කෘතිය දිහා බලනකොට වෙන පක්ෂයක ඇමතිවරයෙක්ට දෝෂාභියෝගයක් හෝ දෝෂාරෝපණය කරලා දේශපාලන ඉස්සරහට යන්න යම් යම් ක්‍රියාමාර්ග ගන්නවා. ඒකේ ලංකාවේ දේශපාලන සංස්කෘතිය නිසා, ඒ වගේම ලංකාවේ දේශපාලන සංස්කෘතියේ බඳුල විපක්ෂයේ හොඳ කියන එක හෝ අනෙකුත් දේශපාලන පක්ෂවල ඇමතිවරු නායකයන් ගැන හොඳ කියන සංස්කෘතියක් ලංකාවේ බිහි වෙලා නැහැ. ඒකයි අද යථාර්ථය. දැන් හැබැයි දැන් මේ වෙලාවේ ඔබ මේක දැක්කත් දැන අපි මේ කාටුනේ පෙන්නුම මේ ලංකාදීප රටේ දාසහපුවලානගේ කාටුනක් තියෙනවා. මම හිතන්නේ ඔබ ලස්සන කරලා ඇඳලා තියෙනවා. ඔබ බලන්න මේ කාටුනේ. දැන් ඔබ තමයි මේ ඉන්නේ. හරි? ඔබ තමයි මේ ඉලක්කේ මම. ඉතින් ඒ ගැන හැබැයි ඉතින් මේ අතක් වෙන්නනවා මේ ඉලක්කේ ගැන. මොකද ඒ ගැන මොකද්ද කියන්න තියෙන්නේ? මේ කියන්නේ ලොකු පණිවිඩයක් දෙන්නේ. ඒකද වෙලා තියෙන්නේ? එන්දති බඳුළු මම මේක බැලුවේ නැහැ. ඒ නිසා මම දැක්කනේ. ඔව්. ඉතින් මොනවාද මේ? ඒ කියන්නේ ඔබව මෙහෙවනවාද? ඔබ මොකද? මාව නටවන්න බෑ බඳුළු. කවුරු හටවත් කාටවත් නට. ඔබතුමා මං ගැන දන්නවනේ බඳුළු. මාව නටවන්න බෑ. මම කාගේ හරි න්‍යාය පත්‍රය අනුව මගේ දේශපාලන ගමන මම ගියේ නැහැ. මම කරන්නේත් නැහැ. අපි එදා මෛත්‍රීපාල සිරිසෙන මැතිතුමත් එක්ක බය නැතුව පාට බැස්සා මේ වෙනස හෝ විප්ලවය කරන්න. අපි මේ වෙනස ඇති කරන්න මෛත්‍රීපාල සිරිසෙන මැතිතුමත් එක්ක අපි බැස්සේ නැත්තම් අද මේ රටේ තියෙන තත්ත්වය වෙනස් කියන එකත් අපි ජනතාවට දැනුවත් කරන්න. ඒක ඇති වෙලා නැහැ නේ. මේ කියන්නේ ජනතාවගේ බල. ඔබතුමා අද මාධ්‍ය වේදිකාවක් හැටියට ඔබතුමා මෙහෙ වාඩි වෙලා ඉන්නවා. තමුන්නාන්සලා කියන්න පුළුවන් වෙනසක් ඇති වෙලා නැහැ කියලා. අද ජනතාවට තියෙන නිදහස අපි දන්නවා එදා තිබ්බේ නැහැ කියන එක. ඒ වගේම 19 වෙනි මේ අද රාජ්‍ය යන්ත්‍රණේ අඩුපාඩු හොයන්න අඩුපාඩු ප්‍රකාශ කිරීමේ නිදහස තියෙනවා බන්දුල. එදා ඒ නිදහස තිබ්බේ නැහැ. අද මාධ්‍ය සමාජය ඔබතුමාලාගේ මාධ්‍ය මේ සිරස දෙපාරක් ගැහුවා. මාධ්‍යවේදීන් මැරුවා. රයිට්? එදා තිබුණු සංස්කෘතිය අද තිබුණු සංස්කෘතිය වෙනසක් තියෙනවා. දැන් නමුත් මේ නිදහස වෙන්නේ ඔබ දන්න සිද්ද නම් බඳුල සියලුම දෙන දේ පටන් ගන්නෙ නිදහසෙන්. ජනතාවට අවශ්‍ය කරන දේ අනිකුත් අඩුපාඩු ගැන කතා කරන්න පුළුවන්. අද ලංකාවේ ජනතාවට සැබෑ නිදහස තියෙන එක අපි පිළිග ඉස්සර ඇමතිවරු කතා කරන්නත් බයයිනේ. ටෙලිෆෝන්නේ කතා කරන්නත් බයයි. අද මිනිස්සු විවෘත මේ බැඳුම් කරන කියනවා මේගොල්ලෝ අපි ටෙලිෆෝන් ටැප් කරනවා කියලා ඒගොල්ලෝ බය වෙලා. හැබැයි අද බන්දුල ඔබතුමා අද බන්දුල ඔබතුමත් ඒ ආණ්ඩුවේ හිටියා මමත් ඒ ආණ්ඩුවේ හිටියා. එදා තිබුණු නිදහසට සාපේක්ෂව අද ජනතාවට දේශපාලඥයන්ට රජයේ නිලධාරීන්ට තීන්දුවක් කොන්ද පණ තියාගෙන රජයේ නිලධාරීන්ට හරි දේ හරි කියන්න පුළුවන් නෑ කියන්නේ නෑ කියන්නේ නිදහස තියෙනවා. දැන් මම ඊළඟ මේ විශ්වාස භංග යෝජනා කරන කතා ඊළඟ ප්‍රශ්නේ ඉස්සේ දැන් අපි කියන්න ඕනේ මේ ප්‍රේක්ෂකයන්ට මේ නිදහස අපි තියෙන දෙයක්.
මේ දේශපාලඥයන් දිය යුතු නැහැ. අපි කවදත් නිදහස වෙනුවෙන් සටන් කරනවා. දැන් ඊළඟ ප්‍රශ්නේ රාජ්‍ය යන්ත්‍රණයෙන් ජනතාවගේ නිදහසට බාධා පමුණුවනවා, තද කරනවා. ඒ නිසා උප්පත්තියෙන් රටක ජීවත් වෙනකොට උප්පත්තියෙන් නිදහස ලැබෙන්නේ නැහැ ජනතාවට. ඒ රාජ්‍ය යන්ත්‍රණය ඒ රාජ්‍ය යන්ත්‍රණය ජනතාවත් එක්ක ඒකාධිපතිවාදය තියෙනවා සමහර රටවල. ඒ රටවල ජනතාවට නිදහස සටන් කිරීමක් නෙවෙයි. රාජ්‍ය යන්ත්‍රණය තුලින් තමයි තක්සේරු කරන්න පුළුවන් ඒ ආණ්ඩුව ජනතාවට නිදහස දීලා තියෙනවද නැත්නම් දනහස නිදහස අරන් තියෙනවද කියන එක. ඔබතුමා එහෙම කියන්නේ නැවතුල. දැන් අපි කෙටි විරාමයකට ගිහිල්ලා ඔබ සමග නැවත එකතු වෙනවා. අපි දැන් කෙටි විරාමයකට යනවා. බන්දුර ජයසේකර සමග ඔබ නැවතත් පදික සමග අද අපි කතා කරන්නේ ලංකාවේ ඉතාම ප්‍රසිද්ධතම පුද්ගලයා සහ කතා බහට ලක්වෙන පුද්ගලයා ෆයිස මුස්තාෆා ඇමතිවරයා සමග. දැන් විශ්වාස භංග යෝජනාවට ඔබ මුහුණ දෙන්න ලෑස්තිද? ඔහු විශ්වාස භංග යෝජනා දෙකක් තියෙනනේ බන්දුල. දෙකක් තියෙනවා. ඔව්, එකක් පොදු විපක්ෂය කියන කණ්ඩායම කල්ලිය එකක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒකබද්ද විපක්ෂය. ඒකබද්ද ඔයි මේ ජනතාව විමුක්ති පෙරමුණ. නිල ප්‍රකාශයක් නැනේ බන්දුල. ඉතින් මර මේ පසුපෙලේ මන්ත්‍රීවරු දෙන්නෙත් තුන් දෙනෙක් කෑගවුවා කියලා අපිත් ඉන්නවනේ. ඉතින් සවුන්ඩ් බයිස් කරන කට්ටිය. හැබැයි පක්ෂයක් හැටියට මේ සමහර මේ පොඩි කොල්ලෝ කියපු ප්‍රකාශන වලට රයිට් මම ප්‍රතිචාරය දෙන්නේ නැහැ. හැබැයි අපි සම්මුතිවාදී ආණ්ඩුවක ඉන්නේ. මම විශ්වාස කරන බන්දුල ඕනෑම විශ්වාස භංග යෝජනාවකට මූණ දෙන්න ලෑස්ති. චෝදනාව මොනවාද? ෆයිසර් මුස්තෆා පළාත්පාලන චන්දනය කල් දාන්න හදනවා කියලා. මම සද්භාවයෙන් ක්‍රියා කරේ, මගේ අඩුපාඩු නෑ. මම සීල් දැන් මෙතන මට විරුද්ධව චෝදනා නගන සමහර උදවිය මේ සීමා නිර්ණ අභියාචනා වාර්තාව ගැන මම කූට ලෙස ක්‍රියා කරා කියලා කියනවා. හැබැයි ඒ උද අමතක විය යුතු කරුණක් තියෙනවා. අමතක වෙලා තියෙන කරුණක් තියෙනවා. මම එක්සත් ජාතික පක්ෂයේ නියෝජනයේ හිටියා. ජනතා විමුක්ති පෙරමුණේ නියෝජිතයෙක් හිටියා. දෙමළ සන්ධානයේ නියෝජිතයෙක් හිටියා. සන්ධානයේ නියෝජිතයෙක්. ඒ නිසා මේ වார்த்தාවට අසංකරේ මේ සියලුම දේශපාලන පක්ෂව නියෝජනය කරන උදවිය. ඒ නිසා මම වැරද්දක් කරා නම් ඒ කොමිටුවේ වාඩි වූ ඒ පක්ෂවල නියෝජිතයොත් කුටලෙස ක්‍රියා කරලා තියෙනවා. ඒ නිසා මට තනියම ඇඟිල්ල දික් කරන්න බෑ. ඒ පක්ෂෙන් යවපු නීතිඥ මහත්තයා, ඒ පක්ෂේ නියෝජිතයත්, ඒ නිසා ඒ පක්ෂය වක්‍රව මේ වැරදි පාක්ෂිකරුවෙක් වෙනවා. ඒ නිසා මට මේ සම්බන්ධයෙන් දෝෂාභියෝගයක් දානකොට ඒ පක්ෂය නියෝජනය කරපු නිසා ඒ පක්ෂයට විරුද්ධව තමන්ට විරුද්ධව දෝෂාභියෝගයක් දාන්න ඕනේ. දැන් සමහරට ඔබට හිතෙන්නේ නැද්ද මේ සිල් දෙනාම ඔබ කොන් කරන්න හදනවා කියලා? අපි ඉංග්‍රීසියෙන් කියන චෙක්මේට් කරන එහෙම හිතෙන්නේ නැද්ද? මාව කොන් කරන්න බෑ නේද? අපි ටෙම්පරාදු වෙලානේ ඉන්නේ. දේශ බන්දුල අපි දේශපාලනය කරන්නේ මොන්ටසූරි පන්තිය නෙවෙයි. අපි ජනතාවත් එක්ක ඉඳලා ලබ්ධ ඡන්ද දෙකක් දිනලා අපි ජනතාව. ඒ නිසා අපිව මේ තම්බන්න බෑ බන්දුල. හරිද? දෝෂාභියෝගයට මම මුහුණ දෙනවා. හැබැයි බන්දුල අනිත් අය වගේනේ දෝෂාභියෝගයට මම ඍජුවම මගේ ඒ කියන්නේ මගේ වෘත්තීය ක්‍රියාමාර්ගය ගැන ප්‍රශ්න කරලා තියෙනවා. බන්දුල මට දේශපාලන වශයෙන් ඒ කියන්නේ ඔබ නීතිඥ ප්‍රශ්න කළා. බන්දුල මම දේශපාලකෙක් හැටියට ඕනෑම දෝෂාරෝපණයක් ලබා ගන්න ලෑස්ති. හැබැයි මම නීති වෘත්තියේදී අවුරුදු 25ක් අමාරුවේ මගේ වෘත්තිය කරලා ජනාධිපති නීතිඥ කෙනෙක් වෙලා යම් කීර්තියක් ලබ් දේශපාලකයන්ට කීර්තියක් තියනවාද කියන තම ප්‍රශ්නයක්. ඒක නැහැ. හැබැයි නීති ශාස්ත්‍රයේදී මම කීර්තියක් ලැබලා තියෙනවා මගේ හැකියාව තුලින්. ඒ නිසා ඒ වගේම මගේ දේශපාල නීතිඥ හැකියාව දක්ෂතාවය දේශපාලනය නිසා පාවා දෙන්න මම ලෑස්ති නැහැ. ඒ නිසා කවුරු හරි කියනවා නම් මම නීතිඥවරයෙක් හැටියට කූට ලෙස දේශපාලන වාසි ගන්න ඡන්දේ කල්ලාහන්න මම ක්‍රියා කරලා තියෙනවා කියලා මගේ චරිතයට ගහන්න පුළුවන් ලොකුම පහර. ඒ නිසා මම ඒ උදවියට කියනවා මගේ දේශපාලන ක්‍රියාකලාපය ගැන ඕන දෙයක් කියන්න. හැබැයි මම අවුරුදු 20ක් ආරක්ෂා කරපු මගේ නීති ශාස්ත්‍රය තුලින් මට ලැබුණ මට නමක් හරි මගේ හැකියාව තුලින් ඒ ගැන කරුණා කරලා අපවාද කරන්න එපා. හේතුව මට මගේ නීති ශාස්ත්‍රයේ නීතිඥවරයෙක් හැටියට මට යම් ආඩම්බරයක් තියෙනවා. ඒක දැන් මට මේ වෙලාව අපේ ජනතාව වෙනුවෙන් කියන්නේ නම් ඔබ බොහොම මම බොහොම සන්තෝෂ බවංකම විරුද්ධව කතා කරමින් කියන්නේ දැන් මෙතන මේ දේශපාලක් නික්ම කිව්වා
අපි හිතන දේම තමයි දේශපාලඥයන්ට කියන්නේ. ඉතිහාසය දිහා බලනකොට බන්දුල දේශපාලඥයෝගේ සමහර දේශපාලක් හොඳයි ඉන්නවා නේද කියන්නේ. ක්‍රියාකලාපය නිසා අද දේශපාලඥයෙක් කියනකොට ජනතාව කෙරෙහි විශාල අප්‍රසාදයක් තියෙන පොදුවේ ගත්තම්. ඒ කියන්නේ අපි ගස් බැඳපු කතාවේ ඉඳලා රයිට් අපි අර ඉතිහාසයේ දිගින් දිගටම සමහර දේශපාලඥයෝගේ ක්‍රියාකලාපයේ හේතු කොටගෙන පොදුවේ අපි දේශපාලඥයෝ ගැන හිතනකොට අපි හිතනවා ජනතාව කෙරෙහි ලොකු විශ්වාසයක් තියෙනවා, ආදරයක් තියෙනවා කියලා, කැක්කුමක් තියෙනවා කියලා දේශ. හැබැයි අද යථාර්ථයේ වන්දුල දේශපාලඥය අවශ්‍යයි. දේශය පාලනය කිරීමට රටේ කණ්ඩායමක් අවශ්‍ය නිසා ජනතාව ඉවසගෙන ඉන්නවා. හැබැයි ජනතාව පොදුවේ ගත්තම ලංකාවේ දේශපාලනය ගැන විශාල කලකිරීමක් තියෙනවා කියන එක ඔබයි අපි සියලුම දෙනා පිළිගන්නවා. නෑ ඒක මොකද මම හිතන්නේ ඔබේ දේශපාලඥයනේ එක මම අගය කරනවා. දැන් ඒ වගේම දැන් මට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔබ සුවිශේෂ පුද්ගලෙක්. මොකද ඔබ සුවිශේෂ වෙන්නේ ඔබ දැන් නීතිය ගැන කතා කරුවානේ. දැන් ඔබ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයාටත් නීති උපදේශ දුන්නා. දැන් මේ වර්තමාන ජනාධිපතිවරයා කොහොමද එහෙම කරන්නේ? බන්දුල මම නීතිඥවරයෙක් හැටියට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මගෙන් නීති උපදෙස් ලැබු ඉල්ලුව අවස්ථාවේ සෑම දෙයක්ගින් මගේ උපදෙස් ලැබෙන්නේ නැහැ බන්දුල. හරිද? ජීඑල්පී රිස් වගේ කට්ටියත් හිටියනේ බන්දුල. හරිද? ඉතින් හා ඉතින් රණ්ඩු දුන්න ඇති කියලා. හරි. මමනේ ජීඑල්පී රිස් වගේ උදවියත් හිටියා. පොත උදේ පාඩම එක පැත්තට පෙරලනවා, හැන්දෑවේ තව පැත්තට පෙන්නනවා. රයිට්? මම ඒකට එකඟයි. ඒ ඉතින් එතුමා වගේ නීති උපදේශකයෙක් හිටියා. නමුත් ඔබත් දුන්නා නේ. හරි. මේ මම නීති උපදේශ දුන්නේ මගේ ඉල්ලපු අවස්ථාවේ. හැබැයි ඒ නිසා බන්දුල මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මගේ නීති උපදේශක උපදෙස් ඉල්ලපු අවස්ථාවේදී මම එතුමාට උපදෙස් දීලා තියෙනවා. ඉතින් ඒ නිසා මම පොදුවේ මම විතරක් නෙමෙයි. දැන් මේ වෙලාව දවස්වල මහින්ද රාජපක්ෂ මහත්මයාට කතා කරලා අහන්නේ මට මම බන්දුල නෑ නෑ නීති සම්බන්ධව මම දැන් මම මෛත්‍රීපාල ජනාධිපතිතුමත් එක්ක ඉඳිදී මහින්ද රාජපක්ෂ මගේ නෑ ඉල්ලන්නේ නෑනේ. ඉතින් එතුමා දන්නවා මම මගේ නායකයත් එක්ක ඉන්නවා. මහින්ද රාජපක්ෂත් එක්ක මැතුමත් එක්ක ඉන්නකොට එතුමට අවශ්‍ය කරන නීතිඥ සහය ඕනෑම අවස්ථාවකදී මම එතුමට දුන්නා. දැන් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමත් එක්ක ඉන්නේ මගේ ඩබල් ගේම් නෑනේ බං. මම ඉන්න පැත්තේ ඉන්නවා. මම කවුරුත් කියන්නේ ෆයිසර් මුස්තෆා කකුල් දෙපැත්තේ තියපු දේශපාලකයෙක්. දැන් ඔබ CWC එකේ ඉන්නකොට එතන හිටියා. ඊට පස්සේ ශ්‍රී ලංකා ඉන්න තැනේ හරියට ඉන්නවා. ඉන්න තැනේ ඉන්නවා. අර හරි. දැන් මේ තව ප්‍රශ්නයක් තියෙනවා ප්‍රේක්ෂකයෙක්ගෙන්. මේ යහපාලන කියන ආණ්ඩුව මේ ඡන්ද තියන්නේ නැතුව හරි LG polls and pieces ඒවා තියන්නේ නැතුව මේ සම්පූර්ණයෙන්ම මේ දැන් මේ මැතිවරණ නිරීක්ෂණය කරන අයගේ ක්‍රියාකලාපේ සම්පූර්ණ වෙනස් කරලා කියලා. ඔහුගේ වුන් කියනවා මේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කාලේ එවුන් මේ නිදහස් සාධාරණ මැතිවරණ මේ තියන්න කියලා සටන් කෙරුවා කියලා. දැන් ඔවුන්ට ආණ්ඩුවට ආයෝජනා කරන්න අයදින්නදී ඕනලු ඡන්ද තියන්න කියලා. මොකද ඒ කියන්නේ මේ ප්‍රේක්ෂකය අහනවා. බන්දුල උසාවියට ගිහිල්ලා වාරණියෝග ගත්තාම අපි මොනා කරන්නද බන්දුල? ඒකටත් කියනවානේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයම තමයි මේ පාර්ලිමේන්තුව කියන්නේ. ලංකාවේ ඕනෑම කෙනෙකුට නිදහසක් තියනවා උසාවියකට යන්න. මම ඇමතුමා හැටියට මේ මෙහෙම නඩුවක් දාන්න දැනගත්ත ගමන්ම අගමැතිතුමා මට කතා කරා. මම ඊට පස්සේ නීතිපතිතුමාට කිව්වා වාහම උසාවියට ගිහිල්ලා මේ ගැන කටයුතු කරන්න කියලා. නීතිපතිතුමා ෆයිසර් මුස්තෆා කියන පළාත් සභා පළාත්පාලන ඇමතිතුමා වෙනුවෙන් පෙනී ඉතලා රයිට් කිව්වා ෆයිසර් මුස්තෆා කිසිම වැරද්දක් කළා නැහැ. සීමා නිර්ණ අභියාචනා ක්‍රියාදාමයේ අඩුපාඩු නැහැ. ඒකේ නෛතිකභාවය සම්බන්ධයෙන් ප්‍රශ්න නැහැ කියලා කරුණු ඉදිරිපත් කරා. අපි කරුණු ඉදිරිපත් කරා. දැනට තාවකාලික මේ නඩුව සම්බන්ධ ඉදිරි කටයුතු කරගෙන යන තෙක් අතුරු නියෝගයක් දීලා තියෙනවා. ඒ නිසා නීතිය ක්‍රියාදාමය සම්බන්ධයෙන් ඒ කියන්නේ මම ඇමති නිසා මට විරුද්ධව නඩුවක් දාලා තියෙන හැම අවස්ථාවකදී මට විරුද්ධව විශ්වාසභංගය යෝජනාවක් ගේනවා කියන එක මේක වැරදි ආදර්ශයක්. දැන් මෙතන මේ නඩුව දාන තෙක් මට විශ්වාසභංගය යෝජනා තිබ්බේ නැහැනේ. දැන් සමහර මේ නඩුවට මට මොකක් කියන්න බෑ. දැන් මේ පළාත් පාලන ආයතන ඡන්දය කල් දානවා කියන විශ්වාසභංග යෝජනාවේ ආවේ මේ නඩුවෙන් පස්සේ. මේ නඩුවේ මම විත්තිකරු ජන එකක් තියෙනවා බන්දුල.
දේශපාලඥයෝ මාව විත්තිකරු කරන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ජනතාව මා මේ සම්බන්ධයෙන් මගේ නිදොස්භාවයෙන් මම රටට එලි කරනවා. මගේ වැරද්දක් නැහැ. මම කොහොමද ඔබ එලි කරන්නේ? ඒ කියන්නේ මේ නඩුව සම්බන්ධයෙන් මම සද්භාවයෙන් ක්‍රියා කරේ. මේ අතුරු නියෝගය මේ ඉවත් කිරීම සම්බන්ධයෙන් මම පූර්ණ උත්සාහය දරනවා, දැඟුත් උත්සාහය දරනවා. නීතිපතිතුමාට මම දැඩි උපදෙස් දුන්නා. අපි වෙනුවෙන් පෙනී සිටලා මේ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ගයක් ගන්න. ඒ නිසා මගේ අපේ පැත්තෙන් නඩුවේ හෝ අපේ අමාත්‍යංශයේ මට්ටමේ කිසි විටක කූට ලෙස වංචනික ලෙස හෝ මේ අතපසු වීමක් වුණේ නැහැ කියන එක බන්දුලා මම වක්කීමේ ප්‍රකාශ. දැන් ඒ වගේම දැන් ජනතාවගේ මතයක් තියෙනවා. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යම් කිසි බෙදීමක් තියෙනවනේ. ඒකින්ද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඡන්දෙකට යන්න බයයි කියන. බන්දුලා ඕනම කෙනෙකුට ඕනම දෙයක් කියන්න පුළුවන්. හැබැයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකයා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ රාජ්‍යාන්තරණය පරද්දන්න ඇමතිකම අතහැරලා ලේකම් කර අතහැරලා පාරට බහැලා ඒ අභියෝගය බාරගත්තේ ඒ අභියෝගය බාරගත්තේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට අභියෝග කිරීමට සමස්ත ලාංකික ජනතාවේ මිලියන 22 වෙන කිසිම පුද්ගලයෙක් හිටපු නැති නිසා ඒ වගේ එඩිතර නායකයෙකුට ඒ පුංචි ඡන්දයට මුහුණ දෙන්න කිසිම බයක් තියෙයිද බන්දුලා? ඉතින් ඔබතුමා කෙනෙක්ගේ ක්‍රියාකලාපය තක්සේරු කරන්නේ ඔබ කියන්නේ බය නැහැ. ඉන්න කිය කෙනෙක්ගේ ක්‍රියාකලාපය තක්සේරු කරන්නේ ඒ පුද්ගලයාගේ පෙර ක්‍රියාවලිය. එනිසා එතුමාගේ පෙර ක්‍රියා දිහා බලනකොට මේ චූටි ඡන්දයට අපි බය නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉතිහාසයේ එක්සත් ජාතික පක්ෂය දෙකට තුනට හතර කැටලා තියෙනවා ශ්‍රී ලංකාවේ. හැබැයි ඒ අභියෝග මුහුණ දීලා පක්ෂ ඉදිරි ගමන ඉදිරියට ගිහිල්ලා තියෙනවා. ඒ නිසා අපේ පක්ෂය අඩුපාඩු තියෙන්න පුළුවන්. හැබැයි බන්දුලා අපේ පක්ෂය විනාශ කරන්න බෑ කිසිම කෙනෙකුට. හැබැයි තව එකක් දැන් මම වෙලා මහජනද්වාර කියන්නේ ඔබ ඊයේ අපේ ප්‍රවෘත්ති ප්‍රකාශයේ බැලුවා නම් කියන්නේ ඔබ දැනගන්න ඇති. මොකද අපි කියන දේ මෙහෙමයි, ඡන්ද අවශ්‍යයි රටකට. නමුත් ජනතාවගේ ප්‍රශ්න වලට පිළිතුරු ඊට වැඩි අවශ්‍යයි. මොකද ඊ අපේ රොෂාන් වතවල හොඳ වැඩසටහන් මෙහෙව්වා කිව්වා. මොකද දැන් තියෙන ප්‍රශ්න ගම්බද ජනතාවට ඒ වගේ ප්‍රශ්න මම හිතන්නේ ඒවා විසඳන්න ඕන. මම හිතන්නේ ඡන්දවලට ඉස්සලා බන්දුල අපට ප්‍රජාතන්ත්‍රවාදය හකුලන්න බෑ. නෑ එහෙම කියන්නේ නෑ. ඒ ප්‍රශ්න වලට විසඳුම් හොයන ගමන්ම අපේ අතින් ඡන්දේ කල්දායමීමක් කරන්නේ නෑ. මේ ප්‍රශ්නේ මුලින්ම විසඳන්න ඕනේ කියලා. මගේ මම ප්‍රජාතන්ත්‍රවාදය ගරු කරනවා. ප්‍රජාතන්ත්‍රවාදයේ නිශ්චිත වෙලාවට ඡන්දයක් පැවතිය යුතුයි. හැබැයි අඩුපාඩු තියලා පෙරපව් වලට අපි දුක් විඳලා උසාවියේ ක්‍රියාමාර්ග නිසා අපට ඡන්ද යම් යම් කල්යමක් සිදු වෙනවා නම් විෂබාර හැමතුමාට හෝ ආණ්ඩුවට ඇඟිල්ල දික් කරන්න බෑ. හරි ෆයිසර්, දැන් ඔබට බොහොම ස්තුතියි අපි සම්බන්ධ වෙන්න. නමුත් අපි කියන්නේ මම නම් මේ බොහොම කලකිරුණු ඡන්දයක හැටි කියන්නේ මේ සීළු දෙනා මේකයි. මොකද අපිට කිසි සහනයක් නැහැ. මේ මං කතා කරන සාමාන්‍ය ජනතාව වෙනුවෙන් දැන් මම මේ වැඩසටහන අවසන් කරන්න කැමති ඔබට අදාළ කාටුනයක් සම්බන්ධව මම එක පෙන්වන්නේ නැහැ. තලංගම ජයසිංහගේ පලාමල්ල. මෙතනින් මම වැඩසටහන අවසන් කරනවා. හෙට අපි සමග එකතු වෙන්නේ අපේ මේ ශ්‍රී ලංකාවේ සිටින මාලදිවෙන තානාපතිවරයා. මම මේ කාටුනේ ඉස්සලා පෙන්නලා මම මේක කියන්නම්. ඉතාම ලස්සන කාටුනයක්. මේක ෆයිස මුස්තාෆට අදාළයි. නමුත් එතනින් මම වැඩසටහන අවසන් කරනවා. මේකේ තියෙන්නේ 125ක කාන්තා නියෝජනය නිසා අපේ පක්ෂයටත් ප්‍රශ්නයක්. මිසිස් රාජදාස අපේ පක්ෂෙන් තරඟ කරන්න කැමති නැද්ද කියලා අහනවා දේශපාලකනේ. මිසිස් රාජදාස කියනවා මේ බෑ, ඔය ජරා දේශපාලනයට ගිහිල්ලා රයිට් මේ අපි වගේ කාන්තාවන් ජරාව කන්න ලෑස්ති වෙන්නේ නැහැ. අපි වගේ කාන්තාවන් එන්නේ නැහැ සර් කියන එකෙන් තමයි මේ කාටුන් එක කියන්නේ. ඔබට සුබ දවසක්. බන්දුල ජයසේකර සමග